අද මේ ස්ථානයේදී ඔබට ඉතා වටිනා ත්‍යාගසහ පිළිම ප්‍රදානයක් කිරීමටයි මම මේ වැඩසටහන යොදාගෙන තිබුණේ. නමුත් මේකට විරුද්ධව පැමිණිල්ලක් කරලා තිබෙනවා. ඒ අනුව මැතිවරණ කොමිෂමේ නිලධාරී මහතුරු පැමිණ තිබෙනවා මේ ස්ථානයට. ඒ අනුව මේ පැවැත්වීමට නීත්‍යානුකූලව මෙහෙගී කියලා එතුමාලා මට දන්වලා තිබෙනවා. මම කිසිසේත් නීතිය පිටස්තර කිසිම දෙයක් කරන්නේ නැහැ. මම ඉතාම අනුගාමිත වෙනවා මේ දරුවන්ට ඇතිවෙච්ච අපහසුතාවය පිළිබඳව. අගෝස්තු 5ට කලින් ඒ කටයුතු කිරීම නීති විරෝධී කියන එක ඒ මැතිවරණ කොමිෂමේ පොළොන්නරුවේ නිලධාරී මහතුරු දන්වලා තිබෙනවා. අද මේ ඇතිවෙච්ච තත්ත්වයේ සම්බන්ධයෙන් මට කනගාටුවක් නැහැ. මට කනගාටු ඔබට පැමිණිලා ඉස්සතින් ආපහු යන්න පැමිණීම පිළිබඳවයි. මම මේ ස්ථානයෙන් පිටව යනවා. ඔබට දෙන්න දුණු පෑගේ පිළිල සහ සහතිකතු මෙතනින් ඉවත් කරගෙන යනවා. මහාචාර්ය කුමා රණී සිටිවි විනාඩි පහක්. ඔබ රණී සිටි. සියලු දෙනා රණී සිටි. ආරයි.